ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා VS Robotronic එක එකතු වෙන ඔයාව අද අපි 12 වෙනි Arduino ටියුටෝරියල් එක. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ servo motors ගැන. ඉතින් මොනවාද මේ servo motors කියන්නේ? මේ servo motors කොහොමද අපි Arduino එක පාවිච්චි කරන්නේ? මේකට අදාළ libraries improve කරන කොහොමද අපි මේ servo motor එකට අදාළ program එක ලියන්නේ? මේ හැමදේම අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඔයා තාම subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න notifications උත් on කරගන්න. අපි යමු වීඩියෝ එකට. මේ servo motors පාවිච්චි කරද්දී ඔයාලට මොනවාම හරි ප්‍රශ්න එනවා නම් comment section එකේ මේ ප්‍රශ්න යොමු කරන්න ඔයාලට මේකට උත්තර දැනගන්න පුළුවන්. ඒ වගේම ඔයා අපේ WhatsApp group එකත් එක්ක එකතු වුණොත් ඔයාලට පුළුවන් මේ electronic ගැන Arduino ගැන තියෙන ඕනම ප්‍රශ්නයක් අහලා විසඳ ගන්න. ඉතින් මේකට අදාළ link එක පහළ description එකෙන් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් අපි මේ servo motors වලට අද පාවිච්චි කරන program එක ඔයාලට පහළ description එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මේකෙන් අරගෙන ඔයාලා මේකේ වෙනස්කම් කරලා බලන්න කොහොමද මේ motor එක වැඩ කරන්නේ කියලා. ඒ වගේම පහළ description එකේ තියෙන අපේ Instagram සහ Facebook වලට අදාළ link උත්. ඉතින් මේවායිනුත් සම්බන්ධ වෙලා ඉන්න. මොකද ඒවයිනුත් මම ගොඩක් electronic ගැන post share කරන ඒවයිනුත් ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. මේ servo motor එකක් අපිට පුළුවන් අපිට කැමති දිශාවකට හරව ගන්න. ඒ කියන්නේ අපේ program එක අනුව අපිට පුළුවන් මේ servo motor එක අපිට අංශක කීයක්ද කැරකෙන්න ඕනි කියලා හදාගන්න. ඒ වගේම අපිට මේකට delays දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා දිගටම බලන් ඉන්නොත් මේ දේවල් ගැනත් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. මේ servo motor එක කියන්නේ අපිට කැමති අංශක ගානකට හරව ගන්න පුළුවන් motor එකක්. ඉතින් මේක අපිට අංශක 10ක්ද 90ක්ද මෙයාගේ ඕනම ප්‍රමාණයකට අපේ program එකකින් වෙනස් කරලා මේක තියෙන දිශාව අපිට හදා ගන්න පුළුවන්. ඒ වගේම ස්පීඩ් එකත් අපිට මේකෙන් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ දේවල් කරන්න ආසයි නම් දිගටම බලන් ඉන්න. මොකද මේ servo motors වල ගොඩක්ම දේවල් කරන්න දෙන්නේ program එකෙන්. ඉතින් programming part එක තමයි අද අපේ main part එක වෙන්නේ. මේ servo motors ගත්තාම එක එක size වලින් තියෙනවා. මේ size වලින් ලොකු motors ටිකක් අපිට ලොකු වැඩකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ මේකට ලොකු power එකක් අපිට දෙන්න පුළුවන්. මොකද ලොකු වැඩක් කරගන්න. ඒත් මේ මගේ අතේ තියෙන ජාතිය servo motor ගැන සාමාන්‍ය standard servo motor මේක අපිට robo hand එකක් control කරගන්න වගේ හොඳටම ප්‍රමාණවත් වෙන servo motor එකක්. ඉතින් මේ ඕනම servo motor එක pins wires තියෙන එකම විදිහට. ඉතින් අපිට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා මොන එකකින් ඉගෙන ගත්තත් ඔයා එකක් ඉගෙන ගත්තට පස්සේ අනිත් හැම servo motor එකම ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේ motor එක කොහොමද Arduino board එකත් එක්ක සම්බන්ධ කරගන්නේ සහ මොනවාද කියලා. මේ තියෙන්නේ අද අපි පාවිච්චි කරන servo motor එක. ඉතින් මේකේ ඔයාලට පේනවා ඇති wires 3ක් ඇවිල්ලා තියෙනවා. පාට 3කින්. ඉතින් මම කලින් කිව්වා වගේ හැම servo motor එකම මේ පාටවල වලින් තමයි wires ටික එන්නේ. ඉතින් ඒක ඔයාලට ඒක අඳුර ගන්න ලේසි. ඉතින් මෙන්න මේ ඔයාලට සුදු පාට කොටසක් පේන ඉතින් මේක තමයි අපේ program එකට අනුව කරගෙන්නේ. ඉතින් දැන් මේක මේ පැත්තට තියනවා කියන්නේ දැන් මේක තියෙන්නේ අංශක බිඳුවට. ඉතින් මේ විදිහට තමයි මේක අංශක බිඳුවට තියෙන්නේ. මේක අපිට අංශක 180ක් දක්වා කරව ගන්න පුළුවන්. ඉතින් මේ කරපාද්දි මේකේ ස්පීඩ් එක අපිට හදා ගන්නත් පුළුවන්. අපි ඉස්සරහට බලමු කොහොමද ඒක ප්‍රෝග්‍රෑම් එකෙන් හදන්නේ කියලා. ඉතින් මේක තමයි අද පාවිච්චි කරන servo motor එක. ඊට පස්සේ මෙතන ඔයාලට පේන ඉතින් දැන් wires 3 මේකේ උඩම පේන කහ පාට වයර් එක තමයි මේකේ signal wire එක. ඒකෙන් තමයි අපි Arduino board එකත් එක්ක මේකේ signals හුවමාරු කරගන්නේ. ඊට පස්සේ මැද්දේ තියෙන රතු පාට වයර් එක තමයි මේකේ තියෙන power pin එක. ඒ කියන්නේ ඒකට තමයි අපි 5 volt input එක ලබා දෙන්නේ. ඊට පස්සේ අන්තිමට වලට දුඹුරු පාට වයර් එකක් පේනවා. ඉතින් මේකට තමයි අපි ground එක දෙන්නේ. ඉතින් ওই විදිහට තමයි jumper cables ටික තියෙන්නේ. ඉතින් අපි දැන් මේක අපේ Arduino board එකත් එක්ක සම්බන්ධ කරගමු. හරි මං ගාව තියෙනවා මගේ breadboard එක. අපි දැන් බලමු කොහොමද මේක සම්බන්ධ කරගන්නේ කියලා. මම අද වැඩියට පාවිච්චි කරන්නේ අපේ Arduino Nano board එක. ඉතින් මම මුලින්ම Nano board එක breadboard එකට set කරලා ඉන්නම්. ඉතින් ඔයාලා මේ Nano boards ගැන දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් අපේ tutorial series එකේ videos මුලින්ම බලන් ඉන්න. ඒ වගේ මේ Nano board එක ගැන full video එකක් තියෙනවා. ඉතින් මේ tutorial series එක මුලින්ම බලන් ඉන්න. එතකොට තමයි programming part එක එහෙම විශේෂයෙන්ම හොඳටම තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. මම මේ විදිහට අපේ Nano board එක breadboard එකට සම්බන්ධ කරගත්තා. දැන් අපිට පුළුවන් මේකට connections ටික හදාගන්න. ඒකට ඉස්සෙල්ලා මම
මෙතන ඔයාලට පේන ඇති මේ සර්වෝ මෝඩ් එකේ තියෙන්නේ ෆීමේල් හෙඩර්ස්. ඉතින් මේ අපේ බෝඩ් එකට බ්‍රෙඩ් බෝඩ් එකට සම්බන්ධ කරන්න අමාරු නිසා මම ඒකට මේ විදිහට මේල් ජම්පර් වයර්ස් ටික සම්බන්ධ කරගත්තා. මම මේවයි පාටවල කිසිම වෙනසක් කරගත්තේ නැහැ. ඒ පාටවල වලින්ම තමයි සම්බන්ධ කරේ. දැන් මම අර කලින් කිව්ව දුඹුරු පාට එක අපි Arduino බෝඩ් එකේ ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරනවා. අපිට මෙතනින් ග්‍රවුන්ඩ් එකක් ගන්න පුළුවන්. මෙතන ග්‍රවුන්ඩ් එකට අපේ සර්වෝ මෝඩ් එකේ ග්‍රවුන්ඩ් එක සම්බන්ධ කරනවා. මේ විදිහට ග්‍රවුන්ඩ් එක සම්බන්ධ කරාට පස්සේ මට පුළුවන් අනිත් 5 වෝල්ට් එක සම්බන්ධ කරන්න. ඒකත් මම මෙතන තියෙන 5 වෝල්ට් එකට සම්බන්ධ කරගන්නවා. හරි, දැන් අපි පවර් දෙන වයර්ස් දෙක මේ විදිහට සම්බන්ධ කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ තැඹිලි පාට සිග්නල් වයර් එක සම්බන්ධ කරගන්න. මම ඒක සම්බන්ධ කරන්නේ අපේ බෝඩ් එකේ ඩිජිටල් පින් 3 එකට. ඉතින් මෙතන ඩිජිටල් පින් 3 එක ඔයාලට පේනවා ඇති. මෙන්න මේකට තමයි දැන් මම සිග්නල් පින් එක සම්බන්ධ කරන්නේ. ඉතින් කනෙක්ෂන්ස් වල කරන්න තියෙන මෙන්න මේ දේවල් ටික තමයි. දැන් අපිට මේකේ ප්‍රෝග්‍රෑම් එක ලියා ගන්න. ඉතින් ඔයාලා මේ Arduino ඉගෙන ගන්නවා නම් ප්‍රෝග්‍රෑම් කියන්නේ ගොඩක් වැදගත් දෙයක්. මොකද සමහරක් වෙලාවට ප්‍රෝග්‍රෑම් එක බලන්න නැතුව ප්‍රෝග්‍රෑම් එක ඩිස්ක්‍රිප්ෂන් එකෙන් අරගෙන කරන අය ඉන්නවා. ඉතින් එහෙම එපා. ඔයගොල්ලෝ ප්‍රෝග්‍රෑම් කොටසත් හොඳට බලන්න. මොකද ප්‍රෝග්‍රෑමින් කොටසමයි ගොඩක් වැදගත්ම මේ Arduino වලදී. ඉතින් එතකොට කොහෙන් හරි කෝඩ් එකක් ගත්තාම ඔයාලට හොඳට තේරුම් ගන්න පුළුවන් මේ කෝඩ් එකේ මොනවද මේ තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට කනෙක්ෂන් ටික හදාගත්තට පස්සේ දැන් අපි යමු මේකේ ප්‍රෝග්‍රෑම් එක කොහොමද ලියන්නේ කියලා බලන්න. අපිට දැන් මුලින්ම කරන්න තියෙන්නේ මේකට අවශ්‍ය ලයිබ්‍රරි එක මේක ප්‍රෝග්‍රෑම් එකට දාගන්න එක. ඒකට අපිට මෙතන ප්‍රෝග්‍රෑම් එක උඩින්ම ලියනවා අපි hash දාලා include. ඊට පස්සේ අපි ලයිබ්‍රරි එකේ නම ඉන්නේ servo.h කියන ලයිබ්‍රරි එක. ඊට පස්සේ අපිට මේකට මේ අපේ සර්වෝ මෝඩ් එකට නමක් දෙන්න ඕනේ. අපි ඒ නම දෙනවා. ඒක අපි දෙන්නේ servo කියලා අපිට ඕන නම. මම දැන් දෙන්නම් my servo කියලා. දැන් අපිට මෙතන setup එකේ ලියන්න ඕන ටික ලියා ගන්න පුළුවන්. අපිට මේක අපේ servo mode එක ඉන්ටිලයිස් කරගන්න සිද්ධ වෙනවා. මම මේක ලියන්නේ my servo.attach කියලා. attach කියලා අපිට දාන්න අපි සම්බන්ධ කරපු pin එක අපි signal pin එක සම්බන්ධ කරේ digital pin 3 එකට. අපි pin 3 එක මෙතන මේ විදිහට දාගන්නවා my servo.attach කියලා. ඊට පස්සේ තියෙන්නේ void loop එකට යන්න. මෙතන අපි මුලින්ම ලියනවා මේක තියෙන ඕන අංශක ගන්න මම දැන් දාන්නම්. ඒක අපි දන්නේ තර අපි කලින් දීපු object name එක my servo.write කියලා. අපේ අංශක ගන්න මම මුලින්ම බිංදුවයි කියලා දෙනවා. එතකොට my servo කියන්නේ අපි මෙතන කලින් දීපු object name එක මෙතන වලට කැමති object name එකක් දාගන්න පුළුවන්. හැබැයි හැමතැනටම එකම එක තියෙන්න ඕනේ. ඊට පස්සේ අපි ලියනවා my servo.write බිංදුවයි කියලා. කියන්නේ මුලින්ම අංශක බිංදුවයි තියන්න. ඊට පස්සේ මේකට delay එකක් දෙන්නම් c එක. ඊට පස්සේ මම කියනවා my server ආයිත් අර ටිකම ලියා ගන්නවා my server. ඊට පස්සේ මම කියනවා මේක 90ට යන්න අංශක 90ක් කැරකෙන්න කියන එක තමයි මෙතන ලිව්වේ. ඊට පස්සේ ආයිත් මම delay එකක් දෙනවා. මම තප්පරයක delay එකක් දෙන්නම්. හරි, ඉතින් මම මුලින්ම මේක බිංදුවේ ඉඳලා මිලිසෙකන්ඩ් 100කින් අංශක 90ට යන්න. ඊට පස්සේ ආයෙත් අංශක 90 තප්පර 1000ක් ඉඳලා ආයෙත් ප්‍රෝග්‍රෑම් එක මුලට එන්න. හරි, ඉතින් මේ ටික තමයි මෙතන කරන්න තියෙන්නේ. මම දැන් මේක කම්පයිල් දාන්නම්. හරි, done compiling. මේ ප්‍රෝග්‍රෑම් එකේ කිසිම වැරද්දක් නැහැ. අපිට දැන් පුළුවන් මේක අපේ බෝඩ් එකට අප්ලෝඩ් කරගන්න. මම දැන් කේබල් එක සම්බන්ධ කරගෙන ඉන්න අපේ Arduino Nano board එකටයි කම්පියුටර් එකටයි. හරි, මම මේ විදිහට අපේ Arduino Nano board එක සම්බන්ධ කරගත්තා. අපිට දැන් පුළුවන් මේ ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරන්න. එතකොට ඔයාලට පෙනේ අපේ සර්වර් මෝඩ් එක කැරකෙන්න පටන් ගන්නවා. හරි, මම දැන් අප්ලෝඩ් වෙන්න දැම්මා. තාම අප්ලෝඩ් වෙනවා.
හරි ඔයාලට පේන්නේ දැන් මෝටර් එක කැරකෙනවා මේක අංශක බිඳුවට ගිහින් 100ක් ඉඳලා ආපහු අංශක 90ට ඇවිල්ලා තප්පරයක් ඉන්නවා ඉතින් ඔය ඔයාලට පේන්නේ මේ වැඩි වෙලාවක් තියෙන අංශක 90 ඊට පස්සේ ටක් ගාලා බිඳුවට ගිහින් ආපහු වෙනවා අපි මේකේ ඩිලේ එක පොඩ්ඩක් මෙතන වැඩි කරමු අපි අංශක බිඳුවේ 1000ක් ඉන්න කියලා කියන්නේ තප්පරයක් ඉන්න කියලා අංශක 90 තප්පර 2ක් ඉන්න කියලා මේ ප්‍රෝග්‍රෑම් එක දැන් අප්ලෝඩ් කරලා බලමු. හරි දැන් ඔයාලට පේනවා ඇති අංශක 90 තප්පර 2ක් ඉන්නවා අංශක බිඳුවේ තප්පරයක් ඉඳලා ආපහු 90ටම එනවා. ඔය අංශක බිඳුවේ ඉඳලා 90ට ගියා ආපහු මේක අංශක බිඳුවට ආවා 90ට ගියා. ඒ විදිහට මේක රිපීට් වෙවි යනවා. ඉතින් මම දැන් මේකේ අංශක ගණනයක් වෙනස් කරලා පෙන්නන්නම්. මම 180 කියලා දෙන්නම්. දැන් මම ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කළොත් ඔයාලට පෙනේ මේක මේ කොනටම එනවා. ඔයාලට පේන්නේ දැන් මේක අංශක 180ක් කැරකෙන්න පටන් ගත්තා. ඉතින් අපි දැන් බලමු මේකේ මේ යන ස්පීඩ් එක කොහොමද අපි අඩු වැඩි කරලා හදාගන්නේ කියලා. මම මෙතන දැන් for loop එකක් ලියලා තියෙනවා මේකේ වේගය අඩු කරන්න. ඉතින් මේ for loop ගැන අපි කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඉතින් මෙතන මුලින්ම මම i එක බිඳුවට සමාන කරලා තියෙනවා පළවෙනි for loop එකේ. ඊට පස්සේ මම කියලා දෙනවා i කුඩයි 180ට වඩා i වැඩි වෙවි තියෙන්න ඕනි කියන එක. ඒකට මේක බිඳුවත් 180ත් අතර වැඩි වෙවි යනවා මුලින්ම. එතකොට මම කියන මේ i කියන අගයට සමාන කරන්න කියලා මගේ සර්වර් මෝඩ් එක. ඊට පස්සේ මම ඩිලේ එකක් දීලා තිනවා 10ක. මෙතනින් තමයි අපි ස්පීඩ් එක වෙනස් කරන්නේ. ඉතින් මෙන්න මේ කොටසෙන් කියන්නේ අපේ සර්වර් මෝඩ් එක අංශක 0 ඉඳන් 180ට යන ටික. ඊට පස්සේ මේ දෙවෙනි කොටස ගත්තොත් මේකේ තියෙන්නේ 180 ඉඳන් ආපහු 0ට එන ටික. ඒකේ මම මුලින්ම s කියන එක සමාන කරලා තියෙන අංශක 180ට. ඊට පස්සේ s මම කියලා දෙනවා s විශාලයි බිඳුවට වඩා සහ s අඩු වෙවි යන්න ඕනි කියලා. කියන්නේ 180 අඩු වෙවි යන්න ඕනේ. හැබැයි බිඳුවට වඩා අඩු වෙන්නේ නැහැ. ඒක ඊට සමතන myserver.write s කියන එකට සමාන කරලා දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන delay එකක් දීලා තියෙනවා. අපි දැන් බලමු මේක අපේ බෝඩ් එකට අප්ලෝඩ් කරලා කොහොමද වැඩ කරන්නේ කියලා. හරි මම දැන් ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් වෙන්න දැම්මා. ඔයාලට පේන ඇති දැන් මේක අංශක 0.180ට ටිකක් හිමින් ගමන් කරනවා. ඉතින් අපි දැක්කා වගේ ගොඩක් හයියෙන් යන්නේ නැහැ මේක. ගොඩක් හිමින් තමයි මේ පාර කැරකෙන්නේ. ඉතින් මේ 10 තියෙන එක අපි තව පොඩ්ඩක් අඩු කරමු. මම මේක 5 දෙන්නම්. මම මුලින්ම 0.180ට යන එක 5 කරලා අනිත් පැත්තට එන එක 10 තියන්න. ඒතකොට ඔයාලට පේන්නේ මේක කොහොමද වෙනස් වෙන්නේ කියලා. එක පැත්තක් හයියෙන් ගිහලා අනිත් පැත්ත හිමීට එනවා පේන්නේ ඔයගොල්ලන්ට. ඔයාලට පේන්නේ දැන් 0.180 යන එක ඔන්න ඔයගේ ටිකක් වේගින් ගියා. එනකොට හිමින් එන්නේ 0.180ට හයියෙන් එනවා. ඊට පස්සේ එන එක ඉන්නේ ටිකක් හිමින්. මම මේක අතර වෙනස තවත් වැඩි කරන්න මම මෙතන 10 තියෙන එක 20ක් කරලා අප්ලෝඩ් කරලා පෙන්නන්නම්. එතකොට ඔයාලට පේන්නේ මේක අතර කොච්චර වෙනසක් තියෙනවද මේ ස්පීඩ් කොහොමද අඩු වැඩි වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති දැන් ගොඩක් මේක හිමින් යන්නේ. ඒ කියන්නේ 20ට දාලා තියෙන එක 5ට දාලා තියෙන එක ගොඩක් ඉක්මනට එනවා. ඔක දැන් ඔය හිමින් කරගෙන අපි මෙතන ලොකු වගයක් දාලා තියෙන නිසා 20ක් වගේ වගයක් දාලා තියෙන හින්දා අපි 5ට දාලා තියෙන එක ඉක්මනට එනවා. ඉතින් ওই විදිහ තමයි අපි සර්වර් මෝටර්ස් එක්ක වැඩ කරන්නේ. ඉතින් මම හිතනවා මේ සර්වර් මෝටර්ස් පාවිච්චි කරන එක අනිත් මෝටර්ස් වලට වඩා ගොඩක් ලීසි ඇති කියලා ඔයගොල්ලන්ට. මොකද කිසිම මොඩියුල් එකක් නැතුව අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ මොනවාම හරි දෙයක් ඉගෙන ගත්තා අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම වීඩියෝ ගැන හිතෙන දේවල් කමෙන්ට් කරගෙන යන්න. මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.